Assalamualaikum මේ ටෝස් හදන්න යන්නේ මේ අපේ උණු මික්සර් එකක් හදලා දෙන්න මෙන්න දාන්න කියනවා මෙන්න මේ මික්සර් එක ඒක වතුර වගේ මෙහෙම තියෙනවා දැන් උණු හදන්න මට හදන්න දැන් මෙන්න තමයි චට්නි එකට ඕන වෙන බඩු මේක මිරිස් එක මේක සුදු ලුණු මේක ලුණු මේක මිරිස් මේක කරපිංච මේක උඹලකඩ මෙන්න චට්නි එකට ඕන වෙන බඩු මුලින්ම හදමු අපි චට්නි එක බෙන්ඩර් එක මෙන්න පොල් එක දැන් අපි චට්නි එක හදමු චට්නි එකට ඕන වෙන බඩු මේ පොල් බෙන්ඩර් එක දැන් හදන්න කයන්නකො පොල් එක දැක්සියමු ඒක පොල් ඔක්කොම දාන්න පොල් හැමෝම චුට්ටට දාන්න පොල් එක දැම්ම දැන් වතුර චුට්ටකුත් දාගන්න ඕනේ නේ චුට්ටක් දාගන්න ඔතන චට්නි පොඩි මික්සර් කරලා දැන් අපි මිරිස් දාගන්න මිරිස් චුට්ටක් දාගන්න නේ චුට්ටක් ගොඩක් ඔක්කොම දාන්න එපා නේ දැන් කරපිංච දාන්න පස්සේ ලුණු ටික දාන්න ලුණු පස්සේ සුදු ලුණු දැන් මේ කළු ගමස් එක උඹලකඩ දැන් චුට්ටක් දාන්න. උඹලකඩ ඔක්කොම දාන්න. උඹලකඩ තමයි මම දාන්න. දැන් මම ඔක්කොම දාලා තියෙන්නේ. දැන් මේක හැම වහා ගන්න ඕනේ. දැන් අපි බෙන්ඩර් එකට දාගන්නවා. දැන් මම ස්විච් එක දාලා. බෙන්ඩර් එක. මෙතන කරගෙන මම තියාගෙන කරා. කියලා බලන්න. හොඳට ඇවිල්ලානේ අපේ චට්නි එක. දැන් අපි චට්නි එක හරි. ලුණු චුට්ටක් දාන්න ඕනේ. මට මතකත් වෙනෝද? දෙහිත් දාන්න ඕනේ. දෙක මම ලුණු චුට්ටක් දාගන්න ලුණු. පස්සේ දෙසි දෙකම දානවා. ඉති බබා එන්න දාරි ඔයාලගේ මෙහෙම චුට්ටක් මෙහෙම කරාගන්න. මේක හරි තියමු. අනිත් එක හරි ඒකත් හරි දැන් මම චුට්ටක් අත හොදගෙන ආච්චිම දැන්
දෙසිය ඔක්කොම දාලා ඉවරයි. ටිකක් මික්ස් කරලා ගන්න ඕනේ. මම බෝල් එක ගන්න. ඉතින් මෙන්න මෙහෙම බෝල් එක කරගෙන ඒක මෙහෙම චට්නි ඔක්කොම දාන්න. හරිද? රස බලන්න මම රස බැලුවේ නැහැ මම දැන් රස බලන්න ඕනේ හරි දැන් දාලා ඉවරයි ඔක්කොම චට්නි එක දාලා ඉවරයි දැන් අපි ටෝස්ට් හදන්න යන්නේ ටෝස්ට් හදාගමු හරිද මේ ඔලිව් ඔයිල් ඔයාලගේ බබාටත් හොඳයි එන්නටත් හොඳයි මම ඔලිව් ඔයිල් ටිකක් දාන්න දිනවා ඒකේ දීපටට දාගන්න දැන් අපි ලිබ වත්තු කරන්න ඕන චුට්ටක් රත් වෙන්නත් ඕනේ. වත්තු කරලා චුට්ටක් රත් වෙන්න තියමු. චට්නි චුට්ටට රත් වෙනවා මෙන්න බලන්න. තව පොඩ්ඩක් අපි දාමු. ටක් ඉන්න. දැන් අපි දාමු. එන්න දාන හදන ළඟට එන්න. හරි. දැන් අපේ ටෝස්ට් හොඳට එනවා. දෙල්ලකින් චුට්ටක් කොස්ටේට දාන්න තමයි හොඳට එන්නේ. එල්ලගෙන වටේට මෙහෙම ගාවන්න ඕන. හරි ගාවස්සා. දැන් අපි පෑන් එක අරගෙන ටිකක් මෙහෙම ඉතින් කියනවනේ පොඩ්ඩක් ගන්න එක. දැන් මෙහෙම කරගන්න. දැන් මෙහෙම අනිත් පැත්ත හරවගන්න. මෙහෙම හැන්ද තියෙන මේ වගේ. ඔයාලට මේ වගේ හැන්ද තිබුණත් කරගන්න. මෙහෙම පිටියෙන් කපනවා වගේ මෙහෙම සුට්ටක් කඩා ගන්න. ඊපස්සේ මෙහෙම මෙතනින් අල්ලගෙන මෙහෙම කරන්න. දැන් අපි ගමු. තියමු. දැන් අපේ ටෝස්ට් එක හරි. දැන් ඒක වහගමු. දැන් අපේ චට්නි එක දාගන්න. මේ චට්නි එක දැම්මා. දැන් අපි තුන්දෝකි කඩලා බලමු. අසද නැහැද කියලා බලමු. රසයි. මේ ටෙබලත් එක්ක මේකත් හොඳ රසයි. මේක රස නම් මේකත් ඔයාලා හදලා බලන්න. ඔයාලගේ බබාටත් හදලා දෙන්න. ඇවිල්ලත් එක්ක ඔයාලගේ ගෙදර කට්ටිය, පවුලේ කට්ටිය ඔක්කොමලාට දෙන්න. මේක තමයි මගේ ටෝස්ට් එක. ඔයාලත් හදන්න චූටි බබාට හොඳත් එක්ක
මගේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, ෂෙයා කරන්න. දැන් තමයි මගේ වීඩියෝ එක දෝස වීඩියෝ එක. බයි බයි ෂෙයා කරන්න. බයි බයි.